ඔබ ඊයේ ඔබේ අස්පනා පිට දැක්කා මේ ප්‍රධාන දේශපාලන ධාරාවේ ඉන්න එක අපේක්ෂකෙක් රුපියල් මිලියන 100කට වැඩිය මුදල් කාබාසිනිය කළා මහත් සම්දර්ශනයක් පැවැත්තුවා. ඒ අතර විකල්පය කියන සංවිධානවලට තවමත් බැරි වුණා එක්සත්ව එක්සිත්ව නැගී සිටීමට. රටේ ජනතාවම තමන්ගේ සිහිනය බොඳ වෙලා හඬා වැළපෙද්දී මුන් කරන්නේ මහත් අපරාධයක්. ඒක නිසා තමයි නාගන්නද පැහැදිලිව ඔබ හමුවට ඇවිල්ලා කිව්වේ. දැන් ඔබ හැමදාම කිව්වා කරුණා කරලා ඔබ යම් කෙනෙක් ඉන්නවනම් මේ රටේ මාතෘභූමිය ගලවා ගැනීම සඳහා අවංකව එක්සිත්ව ඒ වගේම එඩිතරව කැපවීම සඳහා සූදානම් වන ඕන කෙනෙක් ඉන්නවනම් ඉදිරිපත් වන්න ඔහු මේ මැතිවරණ ව්‍යාපාරයෙන් ඉවත් වෙන්න සූදානම් කියලා. හැබැයි ඒකම කිව්වා ඔහු දසරාජ ධර්මයේ පිළිගන්නා එහි හැසිරෙන කෙනෙක් විය යුතුයි කියලා. නමුත් මේ දක්වාලා දැන් මේ ප්‍රකාශය කළා මාස ගණක් වෙනවා එක්කෙනෙක්වත් ඉදිරිපත් වෙන්නේ නැහැ. ඇයි දෙයියනේ මාතෘභූමිය මේ විදිහට අනාථ කරන්නේ? ඇයි අපිට මේ හැඟීමක් නැද්ද මේ විදිහට මේ රට කන එක? මම ඔබට හැමදාම කියන වචනයක් තියෙනවා. මේක ඇවිල්ලා කවුරු ආවත් මේ රටේ ජනාධිපති මැතිවරණයෙන් කරන්න දෙයක් නැහැ. ඒක හුදෙක් නාම මාත්‍ර නිලයක් පමණයි. කොටිම්ම කියනවා නම් මේ රටේ වෙනසක් පැහැදිලි වෙනසක් කරන්න පුළුවන් ක්‍රමවේදයක් ඉදිරිපත් කළේ රටේ නීති ආධිපත්‍ය ස්ථාපිත කළා අධිකරණයේ සම්පූර්ණයෙන්ම බලගන්වලා මේ අපරාධකරුවන්ගේ මාතෘභූමිය ගලවා ගැනීම සඳහා එකම වැඩපිළිවෙලක් ඉදිරිපත් කළේ නාගානන්ද පමණයි. මම නැවත වතාවක් මේ විකල්ප සංගාය කණ්ඩායම් සියලු දෙනාගෙන් ඉතාම තරයේ ඉලා සිටිනවා වහාම එක පැයක්වත් පමා නොකර අපි එකාමෙන් මොවුන්ගෙන් මේ මාතෘභූමිය ගලවා ගැනීම සඳහා එක්සත්ව එක්සිත්ව පෙරමුණ ගමු. මේක අපේ මේ ගතවන පැයේ පරම වගකීමයි.